ඔයාට අහගෙන ඉන්නකෝ නේ. ඔයාට මම දැන් කොච්චර වටිනවද? අලියෙක් විතර වටිනවා. චී අනේ. ඒ මොකක්ද ඒ කිව්වේ? අලියා කියන්නේ ඉතින් ලොකුයිනේ. ගොඩක් වටිනවා කියලා තේරෙන්නේ එහෙම කිව්වේ. තේරුම් ගනින්. හරි හරි. එහෙනම් ඔයාට මාව කොච්චර වටිනවද කියලා පේන දෙයක් තෝරලා මට අරන් දෙන්න. ගොනාසේ සිරියට මටත් මනාසේ තේරෙනවා සංසලා. හක්කෙම දතකට බොක්කටම වදින්න විදින්න නේද යන්නේ. අම්මට සිරි වෙනවා, කොල්ලට සොරි වෙනවා. කෝ ඉතින්? මේක? ඔච්චරද වටින්නේ? මේක? ඔච්චර? මේක? ඔය ඇතිද? ලද දෙයින් සතුටු වෙන්න කියලා පුරාණ පණිවරෙක් කියලා තියෙන හින්දා මං මේ ගෑණිගෙන් සතුටු වුණාට මේ ගෑණි මං දෙන දෙයකින් සතුටු වෙන්නේ නෑ. එහෙනම් ඕක එපා. මෙයා ළඟ හොඳ පැකේජස් ඇති. නංගි ඔයාලා ළඟ මොනවද තියෙන පැකේජස්? ටෙඩි විතරක් තියෙන්නේ. අපෝ නෑ සර්, අපි ගාව චොක්ලට්, වෛරල් යන gift items, party items, gift box තියෙනවා. කස්ටමර්ට අවශ්‍ය විදියට අපි ඒ දේවල් අරේන්ජ් කරලා දෙනවා. එතකොට ෂොප් එකට එන අයට විතරද මේවා ගන්න පුළුවන්? අපෝ නෑ සර්, අපි මේ හැමදේම අයිලන්ඩ් වයිඩ් ඩෙලිවරි කරනවා. ඊට අමතරව අපි ගෙදරටම ගිහිල්ලා බර්ත්ඩේ සර්ප්‍රයිස් කරනවා. බාල බඩුත් දන්නේ නෑ. නෑ සර්, මේවා අපිමයි නිෂ්පාදනය කරන්නේ. එහෙනම් අපිට ඇයි ජනේ මොකුත් අරන් නොදුන්නේ? චොක්ලට් එකක්වත්. ඉතින් ඔයා මොනවද ඉල්ලුවේ? මම කොච්චර වටිනවද පේන දෙයක්. කෝ අරන් දුන්නද? වටින ගෑනු මිල කළ නොහැකි..